උදෑසනක් වේවා සියලුම දෙනාට. වලපන එකෙන් ඔබව සාදරයෙන් පිළිගනු ලබනවා. අපදාවට පත් වූවන්ට දකුණෙන් සහ නම් දෙසින් දෙස් විදෙස් ආධාර උපකාර කරන මේ මොහොතේ අනිවාර්යෙන්ම ආපදාවට පත් වූ අයට හදපතුලෙන්ම ආචාර කරන්න ඕන. ඔවුන්ට උදව් කරන්න පැමිණි සියලුම ලෝකවාසීන් සහ සියලුම දෙනාට හදපිරි ස්තුතිය වලපනේ කිංස් වෙතින් පිරිනමනවා. මන් මාවත් ගල් කඳු වැටි සේරම ගලාගෙන ආවත් ශ්‍රී ලාංකික කියන මනුස්ස ගුණය ලොවට විදහා පෑ. එකම ජාතියක් ලෙස ශ්‍රී ලාංකිකයන් ලෙස ඔවුන් මේ ව්‍යසනයට මුහුණ දෙමින් පවතිනවා. ලහි ලහියේ පාලම් මන් මාවත් ඉදි කරන්නට ඔවුන් දරන ශක්තිය සහ වෙහෙස දිවා රෑ නොබලා විරෝධ රණවිරුවන් රාජ්‍ය යාන්ත්‍රණය සමග ස්වේච්ඡා ආයතන තරුණ ප්‍රජාවගේ සහයෝගය වෙනදට වඩා දැන් ලැබී තිබෙනවා. ඉතින් ඔබගේ උදව්ව උපකාරය මත නැවතත් අපේ ශ්‍රී ලංකාව ලෝකයේ ඉහළම තැනට ඔසවා තබන්නට දරන උත්සාහයට වලපනේ කිංස් වෙතින් ඔබට සුභාශිංසන හදපතුලෙන්ම උත්තමාචාර පුද කරනවා. අපේ භාෂාවෙන් කියනවා නම් බොක්කෙන්ම ඔබට ආදරෙයි සියලුම ශ්‍රී ලාංකිකයන්ට..